සුබ දවසක් ඔයාලා හැමෝටම ඉංග්‍රීසි එසේස් කියන මාතෘකාව යටතේ මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 8 වෙනි රචනා මාතෘකාව 8 වෙනි වීඩියෝ එක. ඉතින් මම මීට කලින් කතා කරලා තියෙන මාතෘකා ගොඩක් තියෙනවා. පළවෙනි එක myself මම ගැන, අංක 2 my father මගේ තාත්තා, අංක 3 my mother මගේ අම්මා, අංක 4 my brother මගේ සහෝදරයා, අංක 5 my sister මගේ සහෝදරිය, අංක 6 my school මගේ පාසල, අංක 7 my country මගේ රට. මේ කතා කරලා තියෙන මාතෘකාවලට අදාළ වීඩියෝ වල ලින්ක්ස් ටික මේ වීඩියෝ එක පහළ තියෙන description box එකේ මම දානවා. එකෙන් ගිහිල්ලා බලපු නැති අය ඉන්නවා නම් බලන්න කියලා මම පුංචි යෝජනාවකුත් කරනවා. ඉතින් ඔයාලත් අද කතා කරන මාතෘකාවට අදාළ රචනාව ලියලා පුරුදු වෙන්න. අද කතා කරන මාතෘකාව තමයි the father of the free education. The father තාත්තා of the free education. නිදහස් අධ්‍යාපනය. නිදහස් අධ්‍යාපනයේ පියා. නිදහස් අධ්‍යාපනයේ පියා තමයි පුතේ CWW කන්නන්ගර. CWW කන්නන්ගර මහත්තයා. ඩොක්ටර් ක්‍රිස්ටෝපර් විලියම් විජේකෝන් කන්නන්ගර. කන්නන්ගර මහත්තයාගේ උපත සිද්ධ වුණේ 1884 ඔක්තෝබර් 13 වෙනිදා. ඔහුගේ අභාවය සිද්ධ වුණේ 1969 සැප්තැම්බර් 23 වෙනිදා. His birth is 13th October 1884. He passed away 23rd September 1969. Right. අපි දැන් කතා කරන්න යන්නේ the father of the free education කියන මාතෘකාව යටතේ වාක්‍ය කිහිපයක්. ඉතින් බලමු පළවෙනි වාක්‍යය තියෙනවා ඩොක්ටර් ක්‍රිස්ටෝපර් විලියම් විජේකෝන් කන්නන්ගර. ඩොක්ටර් කියලා කියන්නේ පුතේ ආචාර්ය කියන තේරුම. ආචාර්ය ක්‍රිස්ටෝපර් විලියම් විජේකෝන් කන්නන්ගර. එලියස් කියලා කියන්නේ හෙවත් කියන අදහස. එලියස් කියලා කියන්නේ හෙවත් කියන අදහස. within bracket දාලා තියෙනවා CWW. C කියලා කිව්වේ ක්‍රිස්ටෝපර් කියන එක. W විලියම් ආපහු W කියලා තියෙනවා විජේකෝන්. CWW කන්නන්ගර. වරහන් කරලා දාලා තියෙන්නේ සමහරක් වෙලාවට ඔයාට හිතේ මේ CWW කියලා කියන්නේ මොකක්ද මේකෙන් අදහස් කරන්නේ කියන එක. දැන් ඔයාට පැහැදිලි මේ රචනාව ඇතුළෙම තවත් ඔයාට දැනගන්න යමක් ලැබුණා. ඒ තමයි CWW කියන අකුරු තුනේ සැබෑ තේරුම මොකක්ද කියන එක ගැන. ඊළඟට මේකේ was කියන එක highlight වෙලා තිබෙනවා. මේ was කියලා කියන්නේ පුතේ අතීත කාලේ හඟවන්න පාවිච්චි කරන be verb එකක්. ඉතින් මේ was කියලා පාවිච්චි කරන්න හේතුව තමයි free education එකේ father අපි අතර නැහැ දැන්. ඒක නිසා මෙයා හිටියා. දැන් නැහැ. ඒක නිසා අතීත කාලේ හඟවන්න තමයි අපි was කියන be verb එක පාවිච්චි කරලා තිබෙන්නේ. Was the father විය තාත්තා of the free education. නිදහස් අධ්‍යාපනය. Dr. Christopher William Vijayakon Kannangara alias was the father of the free education. ආචාර්ය ක්‍රිස්ටෝෆර් විලියම් විජේකෝන් කන්නන්ගර හෙවත් නිදහස් අධ්‍යාපනයේ පියා විය. දෙවෙනි වාක්‍යය තියෙනවා he was born on 13th October 1884. ඔහු ඉපදිලා ඉවරයි. ඒක නිසා මෙයා වාක්‍ය අතීතයි. අතීත නිසා ක්‍රියාපදයක් ප්‍රධාන ක්‍රියාපදයක් ඇක්ෂන් verb එකක් නැහැනේ. ඒක නිසා was කියන be verb එක පාවිච්චි කරලා තියෙනවා අතීත කාලේ හඟවන්න. He was born on 13th October 1884. මෙතන මේ on කියලා පාවිච්චි කරලා තියෙන්නේ පුතේ අපි අනිවාර්යෙන් දිනයකට කලින් අපි පාවිච්චි කරනවා on කියන preposition එක. ඊළඟට කියනවා at v බදු වලව්ව. ඉතින් ඔහු උපත ලබලා තියෙන්නේ v බදු වලව්ව කියන ස්ථානයේ. තුන්වෙනි වාක්‍ය කියනවා he was born. ඔහු ඉපදුනේ to a Catholic family. To a Catholic family. කතෝලික පවුලකට කියන එක. ඔහු උපත ලබලා තියෙන්නේ කතෝලික පවුලක කියන අදහස තමයි he was born to a Catholic family කියලා කියන්නේ. ඔබ තවමත් මගේ channel එක subscribe කරලා නැතිනම්
දැම්මම පහළ තියෙන subscribe button එකත් click කරලා දිගටම මගේ channel එකත් එක්කන් රැඳී සිටින්න. හේතුව තමයි මේ වගේ ලස්සන මාතෘකා බොහොම සරලව ව්‍යාකරණ හැදිලා තියෙන විදිහ සමග සාකච්ඡා කරලා මම වීඩියෝ අප්ලෝඩ් කරනවා. හතරවෙනි වාක්‍යයේ තිබෙනවා he was a student. ඔහු ශිෂ්‍යයෙක් විය. මේ වාක්‍යයේ පුතේ action verb එකක් නැහැ. ඒක නිසා was කියන be verb එක පාවිච්චි කරලා තියෙනවා උනා කියන තේරුම ගන්න. He was a student. ඔහු ශිෂ්‍යයෙක් විය of Wesley College. Wesley College කියලා කියන්නේ මේ පාසලේ නම. Wesley College අම්බලන්ගොඩ. අම්බලන්ගොඩ Wesley College එකේ පාසලේ විද්‍යාලයේ ශිෂ්‍යයෙක් වුණා. And Richmond College Gaol. Richmond College එකෙත් මොහු ශිෂ්‍යයෙක් වෙලා තිබෙනවා. He was a student of Wesley College, Ambalangoda and Richmond College, Gaol. අංක 5 තියෙනවා after passing the Cambridge Senior Certificate Examination. After passing pass කියලා කියන්නේ සමත් වෙනවා. සමත් වුණාට පස්සේ the Cambridge Senior Certificate Examination. ජේෂ්ඨ නැත්නම් Cambridge ජේෂ්ඨ සහතික පත්‍ර විභාගයෙන් මොහු සමත් වුණාට පස්සේ කියන අදහස. After passing, after eating, after going, after කියලා කියන්නේ පසුව කියන එක. pass කියන ක්‍රියාපදයට ing භාවිතා කරලා තිබෙනවා. after passing the Cambridge, after passing, pass වුණාට පස්සේ සමත් වුණාට පසුව කියන එක. he served, ඔහු සේවය කළා as a teacher in mathematics at Wesley College. මේ කන්නන්ගර මහත්තයා මේ Cambridge Senior Certificate Examination එක සමත් වුණාට පස්සේ වෙස්ලි කොලේජ් එකේම ගණිත ගුරුවරයෙක් හැටියට වැඩ කරලා තියෙනවා. ඒක තමයි මේ පස්වෙනි වාක්‍යයෙන් අපි අදහස් කරලා තිබෙන්නේ. he served. served කියලා කිව්වේ සේවය කළා. ඉතින් මේ served කියන වචනය ක්‍රියාපදය මේ ක්‍රියාපදය highlight කරලා තියෙනවා. හේතුව තමයි action verb එකක් නිසා දෙවෙනියට අපි පාවිච්චි කරලා තියෙනවා served කියන වචනය. as කියලා කියන්නේ හැටියට නැත්නම් ලෙසට වශයෙන් කියන තේරුම. ඔහු සේවය කළා ගුරුවරයෙක් හැටියට as a teacher. බලමු අපි දැන් 6 වෙනි වාක්‍යය මොකද්ද තියෙන්නේ කියලා. while teaching. while කියලා කියන්නේ පුතේ අතරතුර කියන එක. යම් කාලයක් අතරතුර කියන එකට අපි පාවිච්චි කරනවා while කියන වචනය. while teaching. teach කියලා කියන්නේ උගන්වන මේ teach කියන ක්‍රියාපදයටත් ing කියන අකුරු තුන එකතු කරලා තිබෙනවා. while teaching උගන්වන අතරතුර. while going යමින් ඉන්න අතරතුර. while eating කන අතරතුර කියන අදහස. ඒ වගේ while teaching උගන්නන අතරතුර he sat ඔහු මුහුණ දුන්නා වාඩි වුණා කියන අදහස sat කියලා කියන්නේ. sat for the law examination නීති විභාගයේ සඳහා ඔහු වාඩි වුණා. and passed out සමත් වෙලා එළියට ආවා as a lawyer නීතිඥයෙක් හැටියට. he කියන කතෘ අතින් ක්‍රියාපද දෙකක් වෙලා තියෙනවා. ඒ ක්‍රියාපද දෙක තමයි he sat එකක් he passed out ඔහු සමත් වුණා. එතකොට මේ sat කියලා ක්‍රියාපදයත් passed out කියන ක්‍රියාපදයත් දෙකම වෙලා තියෙන ඔහු අතින් මේ දෙකම අතීත කාලේ සරල අතීත කාලේ වාක්‍ය දෙකක්. he sat out for the law examination and passed out as a lawyer. ඔහු නීති විභාගය සඳහා වාඩි වී passed out as a lawyer. lawyer කෙනෙක් හැටියට විභාගයේ සමත් වුණා කියන එක. lawyer කෙනෙක් හැටියට ඔහු පිටතට පැමිණියා කියන එක සමත් වුණා කියන එක. අංක 7 කියනවා he entered. enter කියලා කියන්නේ ඇතුළත් වෙනවා ඇතුල් වෙනවා කියන එක. he entered into active politics. active politics කියලා කියන්නේ ක්‍රියාකාරී දේශපාලනය. active politics කියලා කියන්නේ ක්‍රියාකාරී දේශපාලනය. he entered into active politics. ඔහු ඇතුළත් වුණා ක්‍රියාකාරී දේශපාලනයට at the general election. general election කියලා කියන්නේ මහා මැතිවරණය කියන එක. general election කියලා කියන්නේ මහා මැතිවරණය. held in 1931. පැවැත්වූ 1931 දී 1931 පැවති මහා මැතිවරණයෙන් පසු ඔහු ක්‍රියාකාරී දේශපාලනයට පිවිසුණා. අංක 8 කියනවා he entered into state council. state council කියලා කියන්නේ රාජ්‍ය මන්ත්‍රණ සභාවට කියන ඉංග්‍රීසි වචනය. he entered ඔහු ඇතුළත් වුණා into state council රාජ්‍ය මන්ත්‍රණ සභාවට to represent Gaul. ගාල්ල නියෝජනය කිරීමට.
ඊළඟට ඔහු කරපු වැඩේ තමයි ගාල්ල නියෝජනය කරන්න රාජ්‍ය මන්ත්‍රණ සභාවට සම්බන්ධ වෙච්ච එක. අංක 9 කියනවා he was the first minister. මේකේ was කියන be verb එක පාවිච්චි කරලා තියෙනවා හේතුව තමයි මේ වාක්‍යයේ action verb එකක් නැති නිසා. He was the first minister of education. අධ්‍යාපන ඇමති මොන ඇමතිද? first minister පළමු ඇමති වෙනවා. ඔහු විය කියන එක he was the first minister of education in Sri Lanka. ශ්‍රී ලංකාවේ පළමු අධ්‍යාපන අමාත්‍යවරයා ඇමතිවරයා ඔහු විය. right 10 වෙනි වාක්‍ය කියනවා he presented කියලා කියන්නේ ඔහු ඉදිරිපත් කළා the free education act. act කියලා කියන්නේ පනතට අපි කියනවා act කියලා. අපි ගොඩාක් දුරට පාවිච්චි කරලා තිබුණේ act කියලා කියන්නේ රංගපානවා actor නළුවා එහෙමනේ. නමුත් මෙතන act කියලා කියන්නේ පුතේ පනත කියන තේරුම. he presented ඔහු ඉදිරිපත් කළා the free education act. නිදහස් අධ්‍යාපනයේ පනත. නිදහස් අධ්‍යාපන පනත ඔහු ඉදිරිපත් කළා in the state council of Ceylon. ලංකා රාජ්‍ය මන්ත්‍රණ සභාවට. අංක 11 කියනවා it was his free education act. it was එය විය action verb එකක් නැහැ. ඒක නිසා අතීත කාලයේ අදහස ගන්න was කියන be verb එක ගත්තා. it was his free education act. එය විය ඔහුගේ නිදහස් අධ්‍යාපන පනත which made සකස් කළ a great effect විශාල බලපෑමක් කළ කියන එක. made a great effect on the people මිනිසුන්ට of Sri Lanka ලංකාවේ. ඉතින් මම හිතන්නේ ශ්‍රී W.W. කන්නන්ගර මහත්තයා ගැන. එහෙමත් නැත්නම් the father of the free education කියන මාතෘකාව යටතේ කතා කර වාක්‍ය 11 ඔබට ගොඩක් ලේසියෙන්ම තේරුම් ගන්න පුළුවන් වුණා කියලා. ඉතින් ඔයාටත් කරන්න තියෙන පුංචි වැඩක් මේ වාක්‍ය ටිකම ඔයත් ලියලා පුරුදු වෙන්න. එතකොට බැරි වෙලාවත් ඔයාට ඔයාගේ වාර විභාගයකට නැත්නම් ඔයාගේ O level ප්‍රශ්න පත්‍රයකට ෂෝට් නෝට් එකක් හැටියට දීලා තිබුණොත් අහලා තිබුණොත් ඔයාට ලේසියෙන්ම ලකුණු දෙන ප්‍රමාණයම ගන්න පුළුවන් වේවි. ඉතින් මම හිතන්නේ තවත් ලස්සන රචනාවක් සමග තවත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.